Hello friends, ඉතින් ඔන්න මම අද ප්ලේ කරන්න යන්නේ Assassin's Creed Black Flag එක. ඉතින් එක නෙමෙයි හතර. ඔව් සෝරි. දන්නේ නැද පොඩ්ඩක් දාගෙන අඩු වෙනවා. ඉතින් අපි අන්තිම නවත්තපු තැන තියෙනවා. මං දෙක තුනක් ප්ලේ කරා. අපි මෙතන ඉඳන් තමයි යන්න ඕන. අපිට ජේම්ස් කිඩ් ෆලෝ කරන්න තියෙනවා. ඉතින් අපි එතන ඉඳන් ප්ලේ කරමු. බලමු ඉදිරියට මොනවද වෙන්නේ කියලා. ඉදිරියට ගොඩක් දේවල් වෙන්න තියෙනවා. ඉතින් අපි යමු ගේම් ප්ලේ වීඩියෝ එකට. ඊට කලින් ඕගොල්ලෝ මගේ channel එකට අලුත් නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න. ඒලා ඉතින් ඔව් දැක්කද ඒත් කිව්වා subscribe කරන්න කියලා. එහෙනම් subscribe කරන්න. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි මචං, ඉතින් දුමක් දාන ගමන්ම පටන් ගත්ත ගැම්මට. ඉතින් අපි යමු, මෙයා ෆලෝ කරන් තමයි අපිට තියෙන්නේ. ආහා. නයිස්. ඉතින් අපි මේ මෙතන එහෙන ඇසැසන්ස්ලා ගොඩක් එහෙම මේවා කරන් ආවා මෙතනින්. මං ඒ ටික ගත්තේ නෑ, ඒ කියන්නේ වැඩක් නෑ. ඉතින් ඒ ටික නිකන් රොබරි බොබ් වගේ ලයින් එක. වැඩක් නෑ. මෙතන ස්ටෝරි එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත්. ඇත්ත අපි ඉක්මනට ඉවර කරගන්න ඕන. අම්මට. මේ නැත්තම් දැන් අපිට ගොඩක් ගේම් ප්ලේස් දාන්න තියෙනවා. නේ? දැන් ගොඩක් දේවල් මං ගේන්න හිතන් ඉන්නේ ඔය වගේ Assassin's Creed කියන්න තියෙන ගේම්ස්. ගොඩක්ම මං ගේන්න හිතන් ඉන්නේ Assassin's Creed Mirage එක හරි. එන්න මෙතනින් අපි යන්. හදිසි එකවත් තිබුණොත් තමයි අප්පැන්න හරි. Assassin's Creed Mirage එක ගේන්න ඉන්න. තව මොනවා හරි හොරර් ගේම්ස් ටිකක්. ඒ ඩෑම්. මොකද්ද බං ඒ කරේ? පිස්සන් නේ. කොහෙන්ද යන්න පුළුවන්? දා මේ මේ මෙතනින් පුළුවන් නේ බං මේ උඩට යන්න දාලා තියෙන්නේ. ඔව් පුළුවන් පුළුවන්. Nice. Nice nice nice. Like a capstan. ඕකේ යාළුවනේ ඉතින් ඔය මිරේජ් වගේ අතන අපිට දාලා තියෙනවානේ රීච් කරන්න. මේ ඕ මට හුඩු. ඕකේ. හරි නයිස්. ඒ මොකද්ද බං ඒ වුනේ? ආ දැන් නගින්න වෙනවා අපිට. හරිනේ බං ඉතින්. හරි අවුලක් නෑ. ඕකේ මං මෙහෙන් එන්න. අවුලක් නෑ. ඉතින් මිරේජ් ගේන් හිතන් ඉන්නවා බැක් රූම්ස් එස්කේප් ටුගෙදර් එකේ තව කාත් එක්ක හරි එස්කේප් ටුගෙදර් නේ. ආත් එක්ක හරි සීරීස් එකක්ම ගේන්න හිතන් ඉන්නවා. තව ඔයගොල්ලෝ ඕන ගේම්ස් එක නේ ඔයගොල්ලෝ ආස ගේම්ස්. ඒ ඔයගොල්ලෝ ආස ගේම් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් බලන අය අපේ සබ්ස්ක්‍රයිබ් ගෝල් එක 50. ඇත්තටම කිව්වොත් මට එතකොට ලයිව් වෙන්න පුළුවන්. ඒකයි මම මේ ඒ ගෝල් එක ඔයගොල්ලන්ට දෙන්නේ. ඊට පස්සේ ගහමු ලොකු ගෝල් එකක්. ඉතින් ඔයගොල්ලෝ බලනවා නම් හොරු වගේ ඉන්න එපා, සබ්ස්ක්‍රයිබ් කරපන්. අම්මට හොරු පොඩ්ඩක් හැදෙනවා. හොරු වගේ ඉන්න එපා, සබ්ස්ක්‍රයිබ් කරපල්ලා. ඇත්ත මං අහන්නේ. අපි වුණත් හොඳයි නම් ඉතින් ඔබ සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. ඕ මේ කොහෙද බං මේ පැන්නේ? දැන් මචං මෙහෙම මෙයා ෆලෝ කරන් අපිට යන්න තියෙනවා. ඒ කියන්නේ මං මේ ඔයගොල්ලෝ දැම්මේ නැති ටික තිබ්බේ මං එක්ක කී හිටියේ Assassin's Creed ලා එහෙම සෙට් එකක් හිටියා. ඒක ඇසැසන්ස්ලා මේ ඇසැසන්ස්ලා ඉතින් අම්මට උඩේ එහෙන ජම්ප් එකක් පැන්නා මන්නේ. ඒ නයිස්. ඔය කොහෙද කෝ? ඒ පොඩ්ඩක් මේ කැමරාව අවුල් නේ පොඩ්ඩක්. නෑ මේ ඊගල් විෂන් නේ. බෑ නේ මේකේ බෑ නේ. වෙනස් කරන්න කාරණා. Wait a minute. එයා කොහෙද? පහළ වෙන්න තියෙන්නේ. නයිස් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. අපි මෙතනින් මේ ලස්සනට ගමු මේක. ආන්න ගත්තනේ ඉතින් වැඩක් වුණේ නෑ නේ. ඕ නයිස් එන. ඒක නම් ලස්සනයි ඈ. පට්ට ඒක නම්. නයිස් නේද ෆ්‍රෙන්ඩ්ස්. වාව්. වාව් තමයි දැන් වාව් වෙනවා. අපි ස්ටෙල්ත් බාර් එක යනවා. ඕකේ ඕකේ. අපි යන් අපි යන් අපි යන් අපි යන්. අර කොච්චර ඔව් යන් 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 යන්. නයිස්. ඕ නයිස්. කොහෙටද යන්න තියෙන්නේ ජේම්ස් කිඩ් අක්කේ? Enough to curse you with, kid. ඒ ආයෙ යන්න ඕන බං. ඔව් මෙහෙ. Nice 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 nice. පට්ට ලස්සනයි යාළුවේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න මට එච්චරයි කියන්න තියෙන්නේ.. එතකොට ඔයගොල්ලෝ තව ගේම් සීරීස් එකක් බලා ගන්න පුළුවන්. කමෙන්ට් එකක් දාන්න. මොනවද ඕනි කියලා තව ගේම්ස්. ඔව් ඕන ගේම්ස් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන් යන්න. අවුලක් නෑ මං ගේන්නම්. නයිස්. ඕකේ ආයි ස්ටෙල්ත් වෙන්න ඕනේ නෑනේ. Reach the temple අලුත්ම ඔබ්ජෙක්ටිව් එක. මේ කියන්නේ ටෙම්පල් එක නේ. මට නිකන් මේ හිතෙන්නේ මේ නිකන් අර ටෙම්පල් රන් වගේ ලයික් නේ බං. Worth my time. ඔව් යන්න වැඩි. How's that? What I'm taking you මං එනවා. to see may spin your head right. නගින්න. නගහන් බං. ඉතින් නගමු. I can handle myself. Shit. ඔව් වදුනේ. ආ හරි. එතන එක්කෙනෙක් හිටිය හින්දා මං දන්නේ මට නගින්න බැරිනේ. ඕකේ. නයිස්. ආහා. ෆිට්. එළම තමයි. මේ මිරේජ් එකේ එහෙම පොඩ්ඩක් ග්‍රැෆික්ස් හොඳයි. මේකට වඩා මං දන්න විදිහට නම් RTX එකක් ඕන වෙත් දන්නේ නෑ. බලන්න ඕන එක. ඕකේ අපිට යන්න තියෙන තැනට නේ. යා. නිකන් පඩි පෙළ නගන. පනින්නත් පුළුවන්. අඩ අඩ අඩ. අම්මට slow the state ඔව් statue the state නෑ statue නේ. Statue puzzle. Okay. Sage, I'm sorry to say. Keep your trousers tied up. Okay. ආහා. One more riddle to solve. නෑ නෑ සෝරි. These මොකද්ද මේකේ? But pictures go. පොඩ්ඩක් ඉන්න. Pictures carved on the floor as well. මේ කොළ පාට එකට නේද? There's a correspondence. නෑ නෑ. But what? ඔව් පොඩ්ඩක් ඉන්න. මොකද්ද බං මේ පසල්? හරිද? නෑ නේද? අක්කේ පොඩ්ඩක් බලන්නකෝ. මේ රතු පාට එක් There's a difference between them animals on the statues and them on the floor. ආ ඔව් නේද? Do you see it? Difference එකක් තියෙනවා නම් තමා. One group is predators, the other is prey. පොඩ්ඩක් නම මේක නගමු. Predator goes with which prey? මේක නගින්න බෑ. That's the question. අතනින් නැගලා. Right, there's your correspondence. ඔව්. ඊ මොකද්ද ඊ That's උනේ? a predator with its prey. වාව් ඒක නයිස් බං. ආහා. Not sure that belongs there. නෑ නේද? ඒකට සෙට් නැද්ද? පොඩ්ඩක් ඉන්න. බලන්න පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. ඇහෙනව නේද යාළුවනේ? එතන මේ රතු ආහා හරි හරි මට තේරුණා. මේක අපි හරි වෙනස් කරන්න ඕන. මේ නිකන් කටු කටු වගේ දාලා තියෙනවනේ. ඒ කියන්නේ නිකන් කට්ටක් වගේ. දැන් මේක රතු එක ගන්න ඕන මේ නිල් පාට එක තියෙන තැනට, කොළ එක එන්න ඕන රතු එක තියෙන තැනට. ඒ කියන්නේ මේක උස්ස ගන්න පුළුවන් නේ අපිට. ඊට පස්සේ මාරු කරගමු. අන්න හරි. අපි නෑ ඉන්න. ආ හරි මෙතනින් අපි රතු එක උස්සමු. ඔව් හරි. ඊට රිලීස්. මේක පොඩ්ඩක් එන නයිස් එක ගෙන ආත. අපි ඊට පස්සේ මේකට නගිමු. අන්න හරි. ඔයගොල්ලෝ නැගලා මේක පහළ දානකොට ආන්න මං කිව්වේ ඒක උඩ යනවා. නෝ නෝ නෝ. ඊට පස්සේ මේ ආ අතනින් නිල් එක උඩ දාමු පොඩ්ඩක්. මේ කවුද මේ ජේම්ස් කිඩ් අපිට චූටි උදව්වක්වත් දෙන්නේ නෑනේ අප්පා. වැඩක් නෑ ගහන් බං. ආ හරි. ඊට පස්සේ මේක උඩ දාමු. මේකත් උඩ දාලා. ආ නයිස්. ඔව් අම්මට. එන කැමරා පොයින්ට්ස් එන නිකන් අමුතු අමුතු. අර එක්කද වට නේ බං. ඒක එහෙන ආත. නිකන් කට් සීන්ස් වගේ. පොඩ්ඩක් මේ කරකවන්න එපා. පොඩ්ඩක් සෝරි වැරදුනා. දැන් රතු එක් ගාට එනකන් ආ මේ ඒතර මේ අක්කා එනවා නේ බං නිකන් මෙතනට. දැක්කද ඒකත් පට්ට හැබැයි. දැන් අපි රතු එක් ගේන්න ඕන හෙට කියන්නේ ඒක නේද බං. අන්න නයිස්. Nice nice nice. ආ හරි. එතකොට ආ රිලීස් කරන්න. දැන් අපිට මේක උඩ නගින්න වෙනවා. ඊට පස්සේ ඒ කියන්නේ අර අපි අතන සිම්පල් පසල් එකක් ස්ලෝ කරන් ආවේ. අන්න ඒ වගේම එකක් අම්මට හුඩු. ආහා එකක් කැරුණා. ඕකේ එකක් කැරුණා එකක් කැරුණා. නයිස් යාළුවනේ. අපිට එතකොට දැන් කොළේ උස්සන්න වෙනවනේ. කොළේ එක මෙතනට දාලා උස්සමු. හරි. පොඩ්ඩක් වෙලා යන සීන් එකක් නේ බං. මට ඒක පස්සේ තමයි තේරුනේ. අතනින් අර පිටිපස්සෙන් කෑල්ලක් තිබ්බනේ. පොඩ්ඩක් පොඩ්ඩක්. මේකේ කැමරා ඒ කියන්නේ මේ අර බිව් නම් කෙනා අවුල් අප් එක කියන්නේ මවුස් එකෙන් ප්ලේ කරනවනේ උගේ ඇඟ අස්සේ යනවා මේ මොකක් හරි ඇතුළ ගිහින්. ඔව් නයිස්. ඕකේ. No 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 no. ඕකේ. මෙන්න මේ විදිහට මේක මෙතනට දැම්මා. හරි. රිලීස් කරන්න. නයිස්. නිස්ටමෝල් ජවය අරන් අපි ගැම්මට මේක පාලට දාමු. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක්. ආ දැක්කනේ ගලක් පාත් කරන්න පුළුවන් නෙස්ටමෝල්ට් බිල් ඉන්නේ නන්නනේ. ආ දැන් තව දොරක් ඇරෙනවද එතකොට? හරි තව එකක් ඇරෙ. ඕකේ නයිස්. ආ ඕකේ. ඔන්න එන ඇද්ද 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 ඇද්ද. ආ නියමයි. අක්කේ ජේම්ස් කිඩ් අක්කේ නියමයි. ඔක රිලීස් කරන්න වැඩක් නෑ දැන්. අපි දිනලා ඉවරයි. නෑ දිනලා නෙමෙයි ඉතින්. ඕකේ නයිස්. නයිස් සුගත පාල මාමේ. ඊ පාර මේ තව ඔලු ගෙඩියක් තියෙනවා බං. Jesus, that's him, the sage. But this thing must be hundreds of ඉතින් years අහගන්න. old. Older still. මතක තබාගත යුතුයි. Certain it's him. Aye, යාළුවේ. It's the eyes that mark him. ඒ මුට මේ නිල් කහ වුණද? කහ වුණද? They drew එක some of ඇහැක් his blood කහයි into this එකක් small නිල්. glass cube. මුගේ මූණ කොළ. Like this one. අම්මට හුඩු. Aye. Sugatha I meant Pala to ask මාමද him කොහෙද? about the observatory too, but he escaped. Huh. A game එකයි බං ඒ සවුන්ඩ් කැඩෙන්නේ. කැඩුනා නේ පොඩ්ඩක්. අම්මට හුඩු මිෂන් කම්ප්ලීට් 100%යි නයිස්. ආ ෆීඩ්බැක් එකක් දෙමුද? මොකද්ද දන්නේ නෑ නේ බං ෆීඩ්බැක්. Really like confirm. Thank you for your feedback. මේ කැඩෙනවා බං සවුන්ඩ් පොඩ්ඩක්. ඇයි දන්නේ නෑ. කමක් නෑ වුණාට. නයිස් ආ. කොහොමද කිට් එක? හා. ඕකේ. What the hell did I just see back there? තලුමා. Jim. ආ තලුමා මේ මොක්කුද සත්තු වගයක් හිටියානේ. හු හු හු. Quiet. මේ ඇසසන්ලත් එක්ක යාළුවයි මේ කවුද මෙයා? ඔය ජේම්ස් කිඩ් අක්කා. ඒ කියන්නේ කවුද දන්නේ නෑ. It thinks another.